මහිදන ගෝටාවේ මහත්වයක් දැන් පාලට ආවනං හරි මිල්ට්‍රි පාලනය කරන්න කියලම හිතනවා. එතුබට ඕන නෑන එක ඒතුවාද මේ කාලෙ දැන් වෙනස්සලන ඉන්න එතුවාද වෙනස්සරන්න දැන් දෙමල ජනතාවන කතා කරන මුස්ලිම් ජනතාගන කතා කරනවා වෙනස වෙලා තීරව කියල එතුම පෙන්න්න යනවා. එතකට එතුමාට මං තන්න ඕනකමත් තියෙන කියලා මිල්ට්‍රි පාලනය කරන්න තේම වෙලාවේ ඇයි මේ අපේ ස්වාමීන් වහන්ස අනුනායක ස්වාමීන් වහන්සම ගරු කරන ස්වාමීන් වහන්ස ඒ වගේ අදහස ඉදිරිපත් කරගෙන මට තේරෙන්නේ නැහැ. මට කනගාටු වෙනවා ඒකන. ඒකන දැන් විවිධ දේශපාලන නායකයෝ ඒ වගේම ආගමික නායකයෝ ප්‍රචාර දක්වලා තිනවා. මට දන්නේ නැහැ. මම හිතනවා ගෝඨාභය රාජපක්ෂ මහත්මයාට නැවත මේ පාලනය කරන්න ඕන ගුණවත් තිබුණ වුණත් හරි ආවත් තම කවදාවත් මම හිතන්නේ නැහැ මේ මිලිටරි පාලනයක් අරන් යයි කියලා. ඒකද ඒකට ජනතාව කැමති නැහැ. මේ රටේ ජනතාවට සිංහල වේවා දෙමළ වේවා මුස්ලිම් වේවා කාටවත් අපිට මිලිටරි පාලනයක් අවශ්‍ය නැහැ. හිට්ලර් කෙනෙක් අවශ්‍ය නැහැ. අපිට ඕන ලීග් වාන්ඩි ඕන. මාතිරි බොමඩ ඕන. ඒගොල්ලන් තදෙන් පාලනය කරා. නමුත් කවදාවත් මේ ප්‍රජාතන්ත්‍රවාදී රාමුවට පිට කියන. එතුළින් දෙකට වැඩ කරේ. එහෙමයි අපිට ඕන.